සුබ දවසක් කියලා පිළිගන්න ඔයාලා හැමෝම. ඉතින් මම අද ඔයාලට ගොඩාක් වැදගත් වීඩියෝ එකක් අරගෙන ආවා. මට හිතුණා ඔයාලට අයිබ්‍රෝස් ත්‍රෙඩින් ගැන කියලා දෙන්න ඕනේ කියලා. ඉතින් අද අපි බලමු කොහොමද අයිබ්‍රෝ එකක් හරියටම ත්‍රෙඩින් කරගන්නේ කියලා. ගොඩාක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි අයිබ්‍රෝස් ත්‍රෙඩින් පුළුවන්, ත්‍රෙඩින් එකක් කරන්න පුළුවන්. හැබැයි නීට් එකට ලස්සනට කස්ටමර් කෙනෙක් සතුටු වෙන විදියට අයිබ්‍රෝ එකක් කරගන්න බෑ. ඒකේ තියෙන අර මනා පිළිවෙල කියන එක ගන්න අමාරුයි. මනා නිමාවකින් අයිබ්‍රෝ එකක් කරන්න කොහොමද කියන එක මම ඔයගලන්ට කියලා දෙන්නම්. ඉතින් ඔයගොල්ලෝ මාත් එක්ක මේ වීඩියෝ එකේ ඉන්න මම ඔයාලට ඔයගොල්ලන්ගේ තියෙන පොඩි අඩුපාඩු ටික කියලා දෙන්නම්. හරි ලේසි. හරියට දෙයක් ඉගෙන ගත්තම ඉතින් ඔයගොල්ලන්ගේ අඩුපාඩු ටික මගේ අරගෙන හරියටම අයිබ්‍රෝ එකක් කොහොමද කරන්නේ කියලා අපි බලමු. මුලින්ම පවුඩර් දාලා අපි පටන් ගමු. පවුඩර් දාන එකෙන් අපිට වාසි දෙකක් තියෙනවා. පළවෙනි එක තමයි අයිබ්‍රෝ එක වියලිව තියෙනවා. දාඩිය දාන්න ඇතිත ගතියක් නැහැ. දෙවෙනි එක තමයි සුදු පවුඩර් දාපුවම කළු රෝම සුදු බෑග්ග්‍රවුන්ඩ් එකේ හොඳට පේනවා. ඒකෙන් අපිට රෝම මග ඇරෙන්නේ නැහැ. ඉතින් ඔගොල්ලෝ මුලින්ම පටන් ගන්නකොට මොනම හේතුවකටවත් අයිබ්‍රෝ එක ආසන්නයට යන්න එපා. අයිබ්‍රෝ එකෙන් චුට්ටක් ඈතින් රෝම ගලවන්න පටන් ගන්න. පටන් අරන් ඔගොල්ලෝ හැඩයක් හදන්න. හැඩයක් හදනවා කියන්නේ බොහෝ දුරට යාළගේ ස්වභාවික හැඩය තමයි අපි ගන්න ඕනේ. ස්වභාවික හැඩය තමයි හොඳම හැඩය. ඉතින් එතකොට අවට තියෙන රෝම අයින් කරද්දී ඉබේම ස්වභාවික හැඩය එළියට එනවා. ඉතින් ඔයගොල්ලෝ උත්සාහ කරන්න ඒ ස්වභාවික හැඩය අරගන්න. ඉරි කියන්නේ සුමට ගතියක් ගන්න. සුමට ගතියක් ගන්න කියන්නේ අර අපි හදලා ඒකේ අර ආටිෆිෂල් ලුක් එකක් දෙන්න හදන්න එපා. ඒක හරි සුමටව හදාගෙන යන්න. ඉතින් ඔයගලන්ට පේනවා ඇති මම නූල කොහොමද ගෙනියන්නේ කියලා. ගන්න පුළුවන් උපරිම රෝම ටික තියාගෙන අවට තියෙන පුංචි පුංචි රෝම විතරයි මම අයින් කරන්නේ. එයාගේ ප්‍රධාන රෝම අයින් කරන්න මොනම හේතුවකටවත් උත්සාහ කරන්නේ නැහැ. මොකද මට ඕන හැඩය මට ඕන අයිබ්‍රෝ එක මම ගන්න හදන්නේ නැහැ. ඔයගොල්ලෝ අයිබ්‍රෝ එකක් හදන්න පටන් ගන්නකොට ඒ කස්ටමර් අලුත් කෙනෙක් නම් අලුත් සේවාදායකෙක්ට නම් ඔය අයිබ්‍රෝ එකක් හදන්න යන්නේ ඉස්සෙල්ලාම එයාත් එක්ක කතා කරන්න. එයා එක කතා කරලා අහන්න එයාගේ අවශ්‍යතාවය. ගොඩාක් වෙලාවට කියයි අනේ මගේ අයිබ්‍රෝ එක හිනි කරන්න එපා. මං හිනි වෙනවට කැමති නෑ. මගේ මේ හැඩය වෙනස් කරන්න එපා. මගේ අයිබ්‍රෝ එක උල් කරන්න එපා. මගේ අයිබ්‍රෝ එක කෙලින් ගන්න එපා. මට ඕනේ මෙන්න මේ විදියට කියයි. ඒ වහන්න එයාලගේ රුචි අරුචිකම් අහලා එයාගේ අවශ්‍යතාවය අහලා ඒ සේවාදායකයාට අවශ්‍ය විදියට ඔගොල්ලෝ වැඩ කරන්න. ඉතින් පල්ලෙහා වලට පේනවා. ඉතින් පල්ලෙහා රෝම පටන් ගන්නකොට මම අන්තිම පල්ලෙහාම තියෙන රෝම පල්ලෙහාම තියෙන රෝම ගස් වලින් තමයි පටන් ගන්නෙ. එතන තමයි මගේ ටාගට් කරන්නේ. එතනින් රෝම අයින් කරන ගමන් මම එක ඉරක් ආකාරයෙන් අරගෙන යනවා. උගලන්ට පේනවා ඉතින් අයියෝ මේ අයිබ්‍රෝ එක හදනවා. තව හිස්තැන් කොච්චර තියෙනවද? මෙච්චර පල්ලෙහෙන් පටන් ගත්තම කොහොමද ඒව කව කරන්නේ නැහැ. ඔයගලන්ට කරගෙන යද්දී ඔයගලන් පල්ලෙහාම ලයින් එක ලේයකින් ලේයකට කරගෙන යද්දී තමයි ඔයගලන්ට අයිබ්‍රෝ එකේ ගන්න පුළුවන් උපරිම පළල. ඒ කියන්නේ කෙනෙක් එයාට දෙන්න පුළුවන් අපේ සේවාදායකයාට දෙන්න පුළුවන් උපරිම පළල දෙන්න පුළුවන් හොඳම ක්‍රමය තමයි එයාගේ ලයින් එකට යන්න කලින් එක ලේයකින් ලේයකට ලේයකින් ලේයකට යන්න උඩට. ඔයගලන්ට පේනවා ඇති මම එක ලේ එකක් අරගෙන යනවා. මගේ ඒ ලයින් එකෙන් පල්ලෙහා තියෙන රෝම එක ගහින් ගහට උදුරන මම ගොඩක් හිමීට යන්නේ. මොකද ඔයාලට තේරුම් ගන්න පුළුවන් වෙන්න. ඉතින් ඔය එක ගහින් ගහට රෝම අයින් කරද්දී අපිට පේනවා ඊට උඩින් මෙන්න මේක අයින් වෙන්න ඕනේ මේක අයින් වෙන්න ඕනේ කියලා. ඔයගොල්ලෝ හොඳට බලන්න. කොයිම වෙලාවකවත් ඔයගොල්ලෝ උත්සාහ කරන්න එපා ඔයගලන්ට ඕන දේ කරන්න. මොකද සමහර වෙලාවට අපි පුරුදු වෙලා තියෙන එකම හැඩයකට හැමෝගෙම අයිබ්‍රෝස් හදන්න. මන් දන්නේ මෙච්චරයි මම ඒක කරන්නේ නැහැ. ඔයාලා හැම වෙලේම උත්සාහ කරන්න මේ අපිට ඕන දේ නෙමේ අපේ කස්ටමර්ට සේවාදායකයාට අවශ්‍ය දේ කරන්න සහ එයාගේ ස්වභාවික
ඒ රටාව ඒ විදිහටම තියෙන විදියට අපිට ඒක හැඩ කරලා දෙන්න පුළුවන්. කොහොමද කියන එක ඔයගොල්ලෝ උත්සාහ කරන්න. ඒකට හොඳම ක්‍රමය තමයි මේ මම දැන් කරන්නේ. මොකද මම අවට වලට පේනවා ඇති එක ලේකින් ලේකට යන්නේ. මට මගේ ත්‍රෙඩ් එක අරගෙන යනකොට එයින් පිට එයින් පල්ලෙහාට තියෙන රෝම එකකින් එක අයින් කරනවා. අයිබ්‍රෝස් හදද්දී මොනම හේතුවකටවත් සික්සැක් ගොඩක් වෙලාවට අයිබ්‍රෝ එක හදනකොට අපිට පේනවා හදාගෙන එන අයගේ මේ රෝම සික්සැක් විදිහට. ඒ කියන්නේ රෝම එකක් තියෙනවා, එකක් උඩ, එකක් පල්ලෙහා, එකක් උඩ, එකක් පල්ලෙහා. ඒක කරන්න හදන්න එපා. ඒක හරි කැතයි, හරි අපිලිවෙලයි. එක ලයින් එකකට යන්න, එක රටාවකට යන්න. එතකොට අයිබ්‍රෝ එක ඇඳලා වගේ හරි නීට් එකට තියෙනවා. ඉතින් මම කියන තරම් ඔක ලේසි නෑ. සමහර අයගේ තියෙනවා අයිබ්‍රෝස් එකක් අයින් කරාම ඇතුලේ වලක් වගේ පේනවා. මොකද ඒ ඉස්සරහා තියෙන ඒ රෝම ගස් ටිකෙන් තමයි වැහිලා තියෙන්නේ. අයිබ්‍රෝ එක ඇතුලෙන් සමහර අයගේ කැලල් තියෙනවා. සමහර අයගේ රෝමේ තැන්වල වැවිලා නැහැ. ඉතින් ඒ වගේ වෙලාවෙදී ඔයාලට එයාගේ දෙන්න පුළුවන් උපරිමය දෙන්න බෑ. හැබැයි එයාට අයිබ්‍රෝ එක හිනි කරන්නත් ඕනේ නැහැ. ඉතින් එතකොට ඔයාලා කරන්න ඕනේ දැන් අපි එයාගේ උපරිමයට යනවනේ එයාගේ ඒ සම්පූර්ණ ඒ ටික අයින් කරලා තමයි ලයින් එක ගන්න වෙන්නේ. ඒක එයාට මුණට කැතයි. එයා ඒකට කැමති නෑ. අපේ සේවාදායකයා කියනවානේ මගේ අයිබ්‍රෝ එක හිනි කරන්න එපා කියලා. එතකොට අපිට පුළුවන් එයාට කතා කරන්න මෙන්න මේ ලයින් එක අයින් කරොත් ඔයාගේ මෙන්න මෙතනින් ගැඹුරට හැරිලා වගේ පේනවා. ඉතින් ඒ වෙලාවට මම ඒ දේ කළොත් ඔයාගේ අයිබ්‍රෝ එකේ හැඩේ උපරිමයට ගියොත් මට මේක හීනි කරන්න වෙනවා. ඉතින් මම ඒක කරන්නේ නැහැ. මම මෙන්න මේක වහලා මේ රෝම ටික ඉතිරි කරලා ඊට පල්ලෙන් ඔයාගේ අයිබ්‍රෝ එක අරගන්න. ඔයා මොකද හිතන්නේ කියලා ඒක කරලා පෙන්නන්න. එතකොට කස්ටමර් කියනවා නෑ මට මේක හොඳයි. මං හරි හැපි. මට මහදර තියෙනවා. මට ඒක හොඳයි කියනවා නම් එහෙමයි. නෑ මට අර ටික අයින් කරන්න කමක් නෑ. මට ඒක අයින් කරලා හැඩය අරන් දෙන්න කියනවා නම් ඔයා නිදහසේ අයිබ්‍රෝ එක හදන්න. ඔයගලන්ට කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයගලන් නිදහසේ ඔයාලට ඕන විදිහට ලයින් එක කරගන්න. එහෙම නැත්නම් එයාගේ තියෙන දේ වහලා ඒ පල්ලෙහාන් තියෙන රෝම ගස් වලින් ඔයාලා අයිබ්‍රෝ එක නීට් කරන්න. හැබැයි කොහොම කරත් ඔයගලන් අයිබ්‍රෝ එක නීට් කරන්න. ඔයාලට පේනවා ඇති මාත් එක්ක මේ අයිබ්‍රෝ එක ඔයගලන්ට හදනවා වගේ. දැන් ඔයගලන්ට පේනවා තියානේ මෙතනින් අඩු වෙන්න ඕනේ, මෙතනින් අඩු වෙන්න ඕනේ. මෙන්න මේ රෝම ගහ එළියට ඇවිල්ලා තියෙන මේක අයින් කරන්න ඕනේ. ඔය මේ ආකාරයට එක දවසක් ඔයාලා එක කස්ටමර් කෙනෙක්ගේ හදලා බලන්න ප්‍රතිඵලයෙන් මට මෙසේජ් එකක් දාන්න කමෙන්ට් එකක් දාන්න මම බලන් ඉන්නවා මේ ඔයගොල්ලෝ කොහොමද මේ අයිබ්‍රෝ එක හදන්නේ කියලා. ඉතින් ඉස්සරහට මම ඔයාලට කියලා දෙන්නම් ත්‍රෙඩ් එක හසුරවන හැටි. මම ඇත්තටම බෙල් එකට ගහලා මේ හදන්නේ. බෙල් එකට ගහලා හදන එකෙන් මට ලොකු ලේසියක් තියෙනවා. මම කටේ තියාගෙන නූල් අල්ලගෙන නැති නිසා මට කතා කරන්න පුළුවන්. අනිත් එක එතන හරි පිරිසිදුකමක් තියෙනවා. අනිත් එක මම නිදහස්. මගේ එක අතකින් මට ඕන දෙයක් කරන්න පුළුවන්. මොකද මම අත් දෙකට අරගෙන කරනකොට කස්ටමර්ගේ මූණ මට වැහෙනවා. ඒක මට හසුරවන්න හරි අමාරුයි. ඉතින් මම ඔයගලන්ට ඒ ක්‍රම තුනම කියලා දෙන්නම්. ඒ ක්‍රම තුනෙම ඔයගලන්ට පුරුදු වෙන්න පුළුවන්. වගේම මේ මං කියලා දෙන ක්‍රමය ඔයගලන්ට ගොඩාක් ලේසි වෙයි. ඒක ටිකක් පුරුදු වෙන්න අමාරුයි. පුරුදු වෙන්න අමාරු වුණාට මේ පුරුදු වුණාට පස්සේ අයිබ්‍රෝ එකක් කෙනෙක්ගේ හදන්න හරිම ලේසියි. අනික මොනම හේතුවකට මම ටුයිස් එක පාවිච්චි කරන්නේ නැහැ. ටුයිස් එක මට අවශ්‍ය නැහැ. ටුයිස් එකක් නැතිව තියාගන්නේ නැහැ වගේ තත්ත්වයක් නෙමෙයි. හැබැයි ටුයිස් එකක් අත්‍යවශ්‍ය නැහැ. අපිට ටුයිස් එකක් නැතුව සියුම්ම තැනින් රෝම ගහක් ගලවන්න පුළුවන් මට්ටමට ලේසි වෙනවා මේ මං අයිබ්‍රෝස් හදන විදියෙන්. ඔයගොල්ලන්ට ඒක කියලා දෙන්න. ආයෙ මට ඔයගලන්ට කියන්න ඕනේ අයිබ්‍රෝ එකේ අවසානයේ. ඒ කියන්නේ කෙලවර. කෙලවර අයිබ්‍රෝ එකේ උලක් හදන්න ඒක නීට් කරන්න ඕනි කියලා හිතන්න එපා. එතන ඉවර වෙනකොට තව ටිකක් ඈතේ රෝම ගහක් දෙකක් පල්ලෙහාට තියෙනවනේ ඒකත් තියෙන්න අරින්න. මොකද ඈතට බලද්දී යාගේ අයිබ්‍රෝ එක ගොඩාක් දිගට පේනවා. ඒ අවසානයේ අපි ගන්න නැත්තම්. ඒකේ එන්ඩ් එකක් ගන්න එපා. ඒක මගේ පෞද්ගලිකව මම කරන ක්‍රමයක්. ඔයාලා කරලා බලන්න. ඒක අත්දැක බලන්න. එන්ඩ් එකක් නොගත්තම මේ අයිබ්‍රෝ එක හරි දිගට පේනවා. ඉතින් සමහර වෙලාවට ඔයාලට අවුල් වගේ නම් සමහරවිට දෙපැත්ත බැලන්ස් නැහැ එකක් කොට එකක් දිගයි වගේ නම් කස්ටමර්ට කතා කරන්න. කතා කරලා අහන්න මේ පැත්ත ටිකක් දිගයි. හැබැයි මම මේකේ එන්ඩ් එකක් අරගෙන නැහැ. මට ඕන වාගේ ලුක් එක නැචරල් කරන්න.
ඉතින් මං එන්ඩ් එකක් අරගෙන නැති නිසා මේ පැත්ත දිගයි. ඔයාට ඕනේ නම් දෙක බැලන්ස් කරන්න. එහෙම නැත්නම් මෙහෙම තියන්නම්. ඔයාගේ කැමැත්ත මොකද්ද? කස්ටමර්ගෙන් අහන්න. කස්ටමර් එක කතා කරන්න. කස්ටමර්ට ක්ලෝස් වෙන්න. එතකොට මේ අපි අතර අපිට නොදැනීම බැඳීමක් හැදෙනවා. ඉතින් කස්ටමර් කියයි මොකද්ද වෙන්න ඕනේ? මගේ එක අයින් කරලා දෙන්න. එහෙම නැත්නම් මට මෙහෙම තියන්න. බොහෝ දුරට කස්ටමර්ලා කියනවා නෑ ඒක තියන්න. මම ඒකට කැමතියි. මගේ අයිබ්‍රෝ එක දික් වෙනවට මං හරි ආසයි කියලා. ඉතින් ඔයගලන්ට පේනවා ඇති මං අනිත් පැත්තට යනවා. දැන් අනිත් පැත්ත ලයින් එක දෙක එකට බැලන්ස් කරන එක තමයි අමාරුම දේ. කරගෙන යන ආකාරයටම කරගෙන යන්න. ඒ පළල තියන්න, ඒ දිග තියන්න උත්සාහ කරන්න උපරිමයෙන්ම. ඉතින් ඔයගලන්ට ගොඩාක් ලේසි මං කතා කරද්දී ඔයගලන්ට අමාරුයි වගේ දැනෙයිද දන්නේ නැහැ. මේ උත්සාහ කරද්දී ඔයාලට තේරෙයි මේක කොච්චර ලේසිද. මොකද අපි කරන්නේ අපිට තියෙන අයිබ්‍රෝස් විතරයි. හොඳින් කස්ටමර්ට අයිබ්‍රෝ එක ඇදලා අල්ලගන්න කිව්වට පස්සේ අපි අරගෙන යන ලයින් එකේ නූල අරගෙන යන ත්‍රෙඩ් එකේ එක් කොනින් පල්ලෙහා තියෙන රෝම එක ඉරකට ත්‍රෙඩ් එක තියාගන්නවා. එතනින් පල්ලෙහාට තියෙන රෝම ටික අපි ඉවත් කරනවා. ඒක හරියම ලේසි වගේම අවසානයේ හරි ස්වභාවික පෙනුමක් තියෙනවා. එයාගේ බලපු ගමම්ම අනේ අපෝ ඔයාගේ අයිබ්‍රෝ එක හරි නෑ. ඔයාගේ අයිබ්‍රෝ එක හරි ආටිෆිෂල්. මේ කිසිම ස්වභාවික ගතියක් නැහැ. අන්න එහෙම තව කෙනෙක්ගෙන් කියන පෙනුමක් එනවට කවුරුත් කැමති නැහැ. කවුරුත් කැමති හරි ස්වභාවික ලස්සනක් එළියට දීලා නම් තමයි අපේ සේවාදායකයෝ හරි කැමති. ඉතින් ඔයගලන් ওই දේවල් කරලා බලන්න. මං හිතනවා මේ මම හංගගෙන නෑ ඔයගලන්ට හැමදේම දෙනවා. මගේ රහස් මං තව කෙනෙක්ගේ අයිබ්‍රෝ එකක් හදද්දී මම කරන මේ රහස් තමයි මේ ඔයගලන්ට කියලා දීලා තියෙන්නේ. මට එක අත්දැකීමක් නෙමෙයි බොහෝ අත්දැකීම් තියෙනවා. මම ඔයාලට එක අත්දැකීමක් කියන්නම්. මගේ එක සේවාදායකයෙක් කිලෝමීටර් 9ක් 10ක් විතර ඈත ඉඳලා මගේ සැලූන් එකට එනවා. එයා මට දවසක් කියනවා අක්කී මං උදේට නැගිට්ටම ඉස්සලාම කරන්නේ මගේ මූණ බලන එක. ඉතින් මගේ මූණ බලද්දී මට පේනවා මේ මං ඉස්සලාම දකින්න මගේ අයිබ්‍රෝ එක. ඉතින් ඒක හරියට හදලා නැත්තම් මට එදා දවසම වැඩක් නෑ. මට මූණ බලන්න හිතෙන්නේ නෑ. අන්නේ හේතුව නිසා තමයි මං ගොඩාක් සැලුන් පහු කරගෙන මෙතනට එන්නේ. මට ඕන විදියට මං ආස විදියට මට අයිබ්‍රෝ එක හැදෙන නිසා. ඉතින් කස්ටමර්ස් අපි බැඳලා තියාගන්නේ බොහෝ වෙලාවට සැලුන් එකේ අයිබ්‍රෝස් වලින්. ඉතින් හැම වෙලේම කස්ටමර් කැමති මොකද්ද, කස්ටමර්ට වෙන්න ඕනේ මොකද්ද කියන එක තේරුම් ගන්න වගේම අයිබ්‍රෝ එකක් හදද්දී තමන්ට ඕන දේ කරන්න හදන්නත් එපා. හැම වෙලේම අයිබ්‍රෝ එකේ රෝම අඩු කරන්න හදන්නත් එපා. එහෙම කිරුවොත් අපිට මුකුත්ම කරන්න බෑ. අලුතෙන් කස්ටමර් කෙනෙක් එනවා නම් එයා එක්ක කතා කරන්න. එයාට ඕනේ මොනවද කියලා බලන්න. විශේෂයෙන් එයා කියනවා නවා කැමති දි කියලා දැන් ප්‍රශ්නයක් නැහැ කියලා. ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. නැත්නම් එයා කියනවා නේ මගේ අයිබ්‍රෝ එක හීනි කරන්න එපා කියලා. හැම වෙලේම එයාගේ පල්හාම රෝම තියෙන පල්හාම මට්ටමින් පටන් ගන්න. පල්ලෙහාම මට්ටමින් පටන් අරන් එක ලේයකින් ලේයකට ගිහිල්ලා අයිබ්‍රෝ එක නීට් කරන්න. එතකොට ඔයාලට ලේසි. එයාගේ රෝම වලට හානියක් නොවෙන්න, එයාගේ පළල, එයාගේ ඝනකම අඩු නොවෙන්න අයිබ්‍රෝ එකේ ස්වභාවික හැඩය අරන් දෙන්න. ඉතින් මං හිතනවා ඔයගලන්ට දෙයක් මේ වෙනකොට තේරෙනවා ඇති කියලා. ඉතින් මේ වෙනකොට ඔයගලගේ ගොඩාක් ප්‍රශ්න වලට උත්තර හම්බෙලා ඇති කියලා මං හිතනවා. මේ හිතන්න එපා. ගොඩාක් වෙලාවට ඔයගලන්ට හිතෙනවා ඇති එක පාට මං කොහොමද මෙහෙම කරන්නේ. නෑ, අතහුරු කරගන්න, ප්‍රැක්ටිස් කරන්න. අපිට ඇත්තටම අපි ශිෂ්‍යෝ වශයෙන් ඉන්න කාලේ අපිට ওই තරම් ගැඹුරින් කියලා දෙන්න අය හිටියේ නෑ. අපේ ගුරුවරු අපිට ඉගැන්නුවා ත්‍රෙඩින් කරන්න මෙහෙමයි කියලා දුන්නා. ඒ ඇරෙන්න මෙන්න මේ විදියට කරන්න, මෙන්න මෙච්චරක් දේවල් කරන්න මෙහෙම ගැඹුරින් කියලා දුන්නේ නැහැ. ගොඩාක් වෙලාට ඒ ගුරුවරන්ගේ ප්‍රශ්නයක් නෙමෙයි. ගුරුවරු අපිට ඉගැන්නුවා. අපි අත්දැකීම් එක්ක ඉගෙන ගත්තා. අපි අත්දැකීම් එක්ක ඉගෙන ගත්තු දේවල් අපිට වර්ධිනවා, ඔයගලන්ටත් වර්ධිනවා. ඉතින් ඒ වර්ධිනකොට ගොඩාක් අය කඩා වැටෙනවා. ඒත් අපි කඩා වැටුනේ නෑ. අපි වර්ධිනකොට අපිට උඩින් ඉන්න අයගේ අයව ෆලෝ අප් කරා. උඩින් ඉන්න අය කොහොමද කරේ කියලා බැලුවා. මේවට විසඳුම් හෙව්වා. ඉතින් ජීවිතේ අත්දැකීම් එක්ක ගොඩාක් දුර ගමනක් ඇවිල්ලා තමයි අද ඕගලන්ට දෙයක් කියලා දෙන්නේ. ඔයගොල්ලෝ උත්සාහ කරන්න, ඕගලන්ට පුළුවන්. මොකද මේ අලුත් ජෙනරේෂන් එකට ගොඩාක් දේවල් අපිට තරම් අමාරු නෑ. ඉගෙන ගන්න හරි ලේසි.
ඔගොල්ලෝ උත්සාහ කරන්න. ඔයගලන්ට බැරි නෑ. හැම වෙලේම මට දෙන්න පුළුවන් ඒ කියන්නේ ලඝු කරලා කියනවා නම්, කෙටි කරලා කියනවා නම් මට දෙන්න පුළුවන් හොඳම උපදේශය තමයි හැම වෙලේම ස්වභාවිකත්වය රකින්න. ස්වභාවිකත්වය රැකෙන්න ඉඩ දෙන්න. එයාලගේ තියෙන පෙනුම නැචුරල් කරන්න. ඉතින් ආටිෆිෂල් ලුක් එකක් කොයි වෙලේකවත් ගේන්න එපා. නැචුරල් ලුක් එකක් දෙන්න පුළුවන් ලේසිම ක්‍රමය තමයි තියෙන අයිබ්‍රෝ එක තියෙන විදිහට හැඩ කරන්න. කෙටියෙන්ම කියනවා නම් තියෙන අයිබ්‍රෝ එක තියෙන විදිහට හැඩ කරන්න. සාමාන්‍යයෙන් කෙනෙක්ට පිහිටන්නේ ස්වභාවිකව පිහිටන්නේ කෙනාට අවශ්‍යම හැඩය. කෙනාගේ මූණ කොයි විදිහටද ඒ විදිහට තමයි එයාගේ අයිබ්‍රෝ එක පිහිටන්නේ. ඉතින් ඔයගොල්ලෝ හැම වෙලේම උත්සාහ කරන්න තියෙන ලස්සන වැඩි කරන්න. එහෙම නැතුව මූණට කවුරු හරි අයිබ්‍රෝ එකක් ගෙනල්ලා තිබ්බා කියලා දැනෙන තත්ත්වයට ගේන්න එපා. ඒක තමයි කරන්න පුළුවන් හොඳම දේ. ඉතින් මං හිතනවා ඔයගොල්ලෝ දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. නැවත අලුත් පාඩමකින් හම්බ වෙනතුරු ඔයගලන්ට සුබ දවසක්.